අද මේ වේදිකාවේ කුමාරයා බවට පත් වෙලා ඉන්න ආදරණීය නාමල් රාජපක්ෂ ජාතික සංවිධායකතුමාගෙනුත් කිමද මේ තරම් මේ ගැන හිනහෙන්නට කාරණා මුහුණ රතු වෙලා දෙනෙතින් කඳුළු පනින තුරු එළියට ඔහොම හිනා වෙනකොට උඹ ලස්සන හියුමා ඔහොම හිනා වෙනකොට උඹ ලස්සන.